ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් යාළුවනේ අද අපි විස්තර අරන් ආවේ රත්නපුර ගොඩකවැල ප්‍රදේශයේ පිහිටි ඉඩමක් පිළිබඳව විස්තර. මෙම ඉඩමේ ගෙඩි කඩන පොල් ගස් 24ක්, පොල් පැළ 10ක්ද, ගම්මිරිස් ගස් 150ක්ද, පුවක් ගස් 50ක්, තේක ගස් 10ක්ද ඇත. අක්කර 1.6කින් සමන්විත වන මෙම ඉඩමේ කුඩා නිවසක්ද ඇත. සින්නක්කර ඔප්පුවක්ද සහිත වන මෙම ඉඩම රුපියල් ලක්ෂ 60කි. මෙම ඉඩම් පිළිබඳව වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා 070 58 690 යන දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඔයාලා තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගත්තොත් අපි දාන වටිනා වීඩියෝ දිනපතාම බලන්න අවස්ථාව තියෙනවා. ඔයාලගෙත් මේ වගේ ඉඩමක් ඉක්මනින් විකුණ ගන්න තියෙනවා නම් ඒ ගැන දැන්වීමක් අපගේ YouTube channel එකේ නොමිලේම පළ කරගන්න කැමති නම් ඔයාලගේ ඉඩමේ විස්තර ෆොටෝ එකක් සමග අපට WhatsApp කරන්න. ඔයාලගේ දැන්වීම අපගේ YouTube channel එකේ නොමිලේම පළ කරලා දෙන්න අපි සූදානම්. මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවතත් දවසක අපි.